පිරිමි හිත හරි වෙනස්. එයාලට බඩගිනි දැනෙනවා අඩුයි. රස කෑම වලට වැඩි කැමැත්තක් නැහැ. ලස්සන විලාසිතා කරන්න ලස්සන ඇඳුම් ගන්න වැඩි කැමැත්තක් නෑ. එයාලගේ ගෙවල් වලත් එයාලා වෙනුවෙන් ලොකු ඉඩක් වෙන් වෙලත් නැහැ. ගෙදර අල්මාරියක වුණත් පිරිමියාට වෙන් වෙලා තියෙන්නේ ඉතාමත් සීමිත ඉඩක්. සපාතු ලෙල්ලටම ගෙවිලා කකුල මහ පොළොවේ ගෑවුණත් එයාලට ඒක තවමත් ගෙවිලා නෑ. පිරිමි අඬනවා හරි අඩුයි. හැබැයි නිහඬවම අත්හරිනවා. දරා ගන්නවා. කෙටියෙන්ම කිව්වොත් පිරිමින්ට තමන් වෙනුවෙන් සිතීමට වෙලාවක් නැහැ. අනුන්ගේ සතුට වෙනුවෙන් ආත්මයම කැප කරන ඔවුන් යම් දිනක නික්ම යන්නේද බොහෝ දේ සිතන්නට ඉතිරි කරමින්. අපිරිසිදු ඇඳුමත් අපිළිවෙළ මේසයත් දරදඬු සිතත් දකින මේ සමාජය පිරිමියා නිර්වචනය කෙරෙන්නේ බොහොම අඩුවෙන්. එම නිසා ගැහැණු සිතට ලියැවෙන ගී පද කිසි දිනක පිරිමි සිත වෙනුවෙන් නොලියැවෙනු ඇත.